ඔයාලට කියන්න යන්නේ මම අලුතෙන් ව්ලොග් චැනල් එකකුත් හැදුවා. ඒ කියන්නේ ටෙක් චැනල් එකට අමතරව ව්ලොග් චැනල් එකකුත් හැදුවා. ඒ කියන්නේ මං ටෙක් එකේ තියෙන එක එක ඇප් වල රිවිව්, අන්බොක්සිං වීඩියෝ නේ. මං ඉතින් හිතුවා නිකන් ඔය මං PC එකක් එහෙම ගත්තොත් ඒක බිල්ඩ් කරන්න යන ඔය කොහොමද යන්නේ, ආ මම අලුතෙන් ටෙක් වලට අමතරව කරන දේවල් පොඩ්ඩක් ව්ලොග් එකකින් කරන්න කියලා. ඒ විදිහට හැදුවා. ඔයාලට කලින් මතක ඇති මම නිම්ස බ්‍රෝ කියලා YouTube එකට එන්න කලින් මම 2023 ද කොහෙද SL Nima කියලා චැනල් එකක් හැදුවා. මගේ ෆස්ට් චැනල් එක SL Nima කියලා. ඒක ඔයාලට මතකත් ඇති. මං එක එක වීඩියෝ දැම්මා. මාව දැන් මගේ ටෙක් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්න 50 සබ්ස්ක්‍රයිබර්ස්ලා 54 දෙනා අද අමතරව දන්නේ නෑ. මම කොහොම හරි මාව මේ SL Nima කියලා චැනල් එක හැදුවා මම. කියන්නේ අපේ මල්ලි කෙනෙක් එක්ක මම පොඩ්ඩක් කරා. ඔයාලා දන්නවා ඇති රණයි නිමයි කියලා තියෙනවා චැනල් එකක්. ඒ රණයි නිමයි කියලා හැදුවේ ඒත් මමමයි. ඒ මල්ලිට චැනල් එකක් කරන්න ඕනේ කොහොම මාත් එක්ක. ඒ හින්දා මම එයයි මායි දෙන්නම අපි දෙන්න නම් දෙක එඩිට් කරලා හදලා දැම්මා. ඔයාලට මතක ඇති 1 hour later. ඔයාලට මෙයා මතකත් ඇති මේ බලු පැටියව මේ මොකද්ද මෙයා ඒ කාලේ එන පොඩි ඔය මගේ ටෙක් චැනල් එකෙත් මෙයා ගැන පොඩි වීඩියෝ එකක් තියෙනවා තින් නව් කියලා. ඒ කියන්නේ මෙයාගේ පොඩි කාලේ මෙයා දැන් ඉන්න කාලේ වීඩියෝ එකකුයි තියෙනවා. මම මෙයත් එක්කත් වීඩියෝ ගේන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් මම මේ වීඩියෝ මෙතනින් අවසන් කරනවා. මම මේ දැන් කියන වීඩියෝ එක මගේ අලුතෙන් ව්ලොග් චැනල් එකේ ෆස්ට් වීඩියෝ එක විදියටත් මම ටෙක් චැනල් එකෙත් මේක දානවා. මම සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්න දැනගන්න මම ව්ලොග් ගේනවා කියලා. ඒක මම චැලෙන්ජස් ඒ වගේ ව්ලොග් ගේන්න කියලා මම බලාපොරොත්තු වෙනවා. එහෙනම් මං හදට ගිහිල්ලා එන්නම්. හැමෝටම ජය වේවා.